ದಂತ ವೈದ್ಯವರು ನಿರ್ದೇಶಕರಾಗಿ ಹಂದುನ್ವಾದಿನ ನವ ಸಿಗ್ನಲ್ ಸ್ಟ್ರಾಂಗ್ ಟೀತ್. ಜನಾಧಿಪತಿತುಮಾ ಸಹ ರಾಜೇನ್ ಪ್ರಶ್ನೆಯಕ ಹಲ ಪಟಂಗನ್ನ ಕೆಮತಿ ಒಬ್ಬ ಮೇ ಅವಸ್ಥಾವೇ ಒಬ್ಬ ಜಾತ್ಯಂತರೇಟ ಸಸಿಯಲು ದಿನಾಟ ಕಿಯನ ವಿಧಿಹಟ ರಟಗನ ಹಿತಲ ರಟೇ ಮೇ ಕಡಾವಟನು ಆರ್ಥಿಕಯ ಗೊಡನಗೀಮಟ ಅವಶ್ಯ ಪಿಯವರ ಸತ್ಯ ವಶೇಮ ಗನ್ನವಾನ ಐ ಮೇ ಜನತಾವಗೇ ಕಟವಹನ್ನ ಹದನ್ನೇ ඇත්තටම කියනවා නම් ලෝකයේ දූෂිත නායකයන් සහ දූෂිත රජයන් වල ක්‍රියාකලාපය අධ්‍යයනය කරා අපි දකින බොහෝම සාමාන්‍යයෙන් දකින උපක්‍රමයක් තමයි ඒ රජයන් ඒ නායකයන් ඒ රටේ සිවිල් සමාජය නිශ්ශබ්ද කරනවා. දැන් මේ පුරවැසි මාධ්‍යකරුවට ඇයි මේ මෙච්චර විශාල විධායකයක් බය වෙන්නේ? ඒ බය වෙන්න හේතුව වෙලා තියෙන්නේ පුරවැසි මාධ්‍යකරුවට ඒ ජනතාව මොබිලයිස් කිරීම ජනතාව ඒකරාශී කිරීමේ බලය උන්ට තියෙන බලය සම්බන්ධයෙන් විධායකයට මේ විදිහට ප්‍රෙසිඩන්ට් එකක් පේන්න තියෙන නිසා අපේ රටේ ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක්ට කියනවා shut up and sit down කියලා. මේ ඔන්ලයින් සේෆ්ටි පනත් කෙටුම්පත සහ ත්‍රස්ත විරෝධී පනත් කෙටුම්පත හරහා ජනාධිපතිතුමා මේ රටේ ජනතාවට ජනාධිපතිතුමා විතරක් නෙවෙයි මේ රටේ ආණ්ඩුව මේ රටේ ජනතාවට කියන්නේ shut up and sit down කියලා. මේ රටේ වෙන දූෂණය වංචාව ගැන ප්‍රශ්න කරන්නේ. මම හිතන්නේ අපි ඒ නිසාමයි අපි මේ shut up සංස්කෘතියට විරුද්ධ විය යුතු. මේ වෙනකොට දෙතුන් දෙනෙක් පෙළපාලියක ගියා පොලිසිය 100ක් විතර වට කරගෙන ඒ පෙළපාලිය මර්ධනය කරනවා. ඒකත් යොදාගන්නේ මේ shut up සංස්කෘතියේ කොටසක් හැටියට. මාධ්‍යවේදීන්ටත් යවන පණිවිඩය තමයි shut up and sit down කියන එක. අධිකරණ විනිශ්චයකාරවරුන්ව පාර්ලිමේන්තු වරප්‍රසාද කමිටුවට ගෙන්වන්න උත්සාහ කරමින් එක්තරා ආකාරයකින් රජය මේ රටේ අධිකරණයටත් පණිවිඩයක් එවලා තියෙනවා. ඒ විදිහටම shut up and sit down කියලා. අපේ වත්මන් පොලිස්පතිතුමාට මම හිතන හතරවෙනි වතාවට සේවා දිගුවක් ලබා දුන්නා. එතකොට ආණ්ඩුක ව්‍යවස්ථා සභාව මීට සති 3කට ඉස්සෙල්ලා ඒක ප්‍රතික්ෂේප කරා. ප්‍රතික්ෂේප කරාට කමන්නේ ජනාධිපතිතුමා නැවතත් පොලිස්පතිතුමාට සති 3ක සේවා දිගුවක් දීලා තියෙනවා. එක්තරා ආකාරයකින් ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවටත් යවන පණිවිඩය තමයි shut up and sit down කියන එක. දැන් මේ ආකාරයට අපි මේ shut up නීති ඉවසිය යුතුද?